අපි අද කතා කරන්නේ දණහිසේ වේදනාව. දණහිසේ වේදනාව ගත්තම දණහිසේ වේදනාව එක එක තැන් වලින් එන්න පුළුවන්. අපි උදාහරණයක් ඉදිරියට ගත්තම දණහිසේ වේදනාව සමහර අය කියනවා මේ මැද හරිය මේ ඇතුල් පැත්තෙන් එනවා. ගොඩක්ම හම්බෙන කාරණාව තමයි ඒක. ඊට අමතරව දණහිස් පොල් කටුව ඇතුලෙන් එනවා. දණහිස් පොල් කටුව ඇතුලෙන් එනවා සමහර අයගේ මේ කකුල නමල දිගාරනකොට. ඊට අමතරව දණහිසේ පිටිපස්සෙන් එනවා. ඒ දණහිසේ පිටිපස්සෙන් එක එක තැන් වලින් දණහිසේ මේ යටින් එන්න පුළුවන්. ඊට පස්සේ දණහිසේ මේ උඩින් මෙන්න මේ හරියෙන් එන්න පුළුවන්. මේක විවිධ හේතු නිසා තමයි මේ එක එක තැන් වලින් එන්නේ. මේ වේදනාව එන්න තැන අනුව අපි අඳුර ගන්න පුළුවන් මේක වෙන්න පුළුවන්. මේ වගේ රෝග ලක්ෂණ එන්නේ මෙන්න මේ කාරණා නිසා වෙන්න පුළුවන්. අද අපි කතා කරන්නේ මේ ඇයි දණහිස් පොල් කටුව ඇතුලෙන් මේ කැක්කුම එන්නේ. අර කකුල නමල දිගාරනකොට ඇයි දණහිස් පොල් කටුව ඇතුලෙන් එන්නේ කියලා. ඉස්සෙල්ලම අපි අඳුරගමු මොන වගේ ව්‍යුහයක්ද මේ දණහිසට තියෙන්නේ කියලා. දණහිස ගත්තාම මේ ප්‍රධාන වශයෙන්ම ප්‍රධාන සංදි දෙකකින් තමයි හැදිලා තියෙන්නේ. මෙන්න මේ අස්තිය, මේ ඉස්සරහා තියෙන මේ දණහිස් පොල් කටුව සහ මේ පහළ අස්තිය. මේ අස්ති තුන එකතු වෙලා සංදි වර්ග දෙකකින් තමයි හැදිලා තියෙන්නේ. එකක් තමයි අපි කියනවා මේ ටිබියෝ ෆිමෝරල් මේ ටිබියෝ ෆිමෝරල් මේ ජොයින්ට් එක. ඊට අමතරව අපි කියනවා පැටෙල්ලා ෆිමෝරල් මේ ජොයින්ට් එක. අන්නේ ජොයින්ට් එකකින් තමයි හැදිලා තියෙන්නේ. මේ දණහිස ගත්තම දණහිස් පොල් කටුව දැන් කකුල නමල දිගාරිනකොට මෙන්න මේ විදිහට මූවමන්ට් එකක් තමයි වෙන්නේ. මෙන්න මේ විදිහට මූවමන්ට් එකක් තමයි වෙන්නේ. අපි දණහිස් පොල් කටුව ගත්තම දණහිස් පොල් කටුව මේ විදිහට මේ අස්ති දෙක අතර තියෙන මේ හිඩස හරහා මේ හිමීට ගමන් කරන්න ඕන. මේ විදිහට ස්මූත් විදිහට ගමන් කරන්න ඕන. ඒ වුණාට සමහර අයගේ ඕක දණහිස් පොල් කටුව ගමන් කරද්දී ගොඩක් අය මං කියන්නේ එළිය පැත්තට බර වෙලා තමයි ගමන් කරන්නේ. මේ දණහිස් පොල් කටුව පොඩ්ඩක් එළිය පැත්තට බර වෙලා මේ කකුල නමල දිගානකොට ගමන් කරනවා. එතකොට මේ ඇතුලේ තියෙනවනේ මේ කාට්ලේජ්, මේ අස්ති දෙක අතර තියෙන කාට්ලේජ්. ඒතකොට කාට්ලේජ් වල පෙදහ තත්ත්වයක් එන්න පුළුවන්. ඉන්ෆ්ලමේෂන් එකක් එන්න පුළුවන්. ඒතකොට මේක හින්දා තමයි ගොඩක් අයගේ මේ දණහිස් පොල් කටුව සහ මේක ඇතුලේ වේදනාව එන්නේ. ඒතකොට මේකට පැටෙල්ලා ෆිමෝරල් මේ පේන් එකට වැටිපුරම දායක වෙන්නේ මේ කොන්ඩ්‍රෝ මැලේසියා පැටෙල්ලා කියන කන්ඩිෂන් එක. අර පෙදහ තත්ත්වය ඇති වෙන හේතුව. එතකොට මේක දිගින් දිගටම නොසලකා හැරියොත් මේ කාට්ලේජ් මේ ඇතුලේ තියෙන කාට්ලේජ් ගෙවෙන්න පුළුවන්. අර ඉන්ෆ්ලමේෂන් තත්ත්වයට ඇතුළු ගෙවෙන්නත් පුළුවන්. ඒතකොට කාලයක් ඉඳන් මේක තියෙනකොට අපි කියනවා මේ ඔස්ටියෝආර්ත්‍රයිටිස් තත්ත්වයටපත් වෙලා කියලා. පැටෙල්ලා ෆිමෝරල් ඔස්ටියෝආර්ත්‍රයිටිස් තත්ත්වයටපත් වෙලා කියලා. ඔස්ටියෝආර්ත්‍රයිටිස් තත්ත්වයේ තියෙන එක අදියර 1 2 3 4 කියන. අර 4 වෙනි අවස්ථාවට 3 වෙනි අවස්ථාවට වගේ ගියාට පස්සේ තමයි විශේෂඥ වෛද්‍යවරයෙක් රෙකමන්ඩ් කරන්නේ අන්න දැන් ඔන්න දණහිස් පොල් කටුව දාන ශල්‍ය කර්මයක් කරන්න ඕන. දැන් මේ කාට්ලේජ් හොඳටම ගෙවිලා තමයි තියෙන්නේ කියලා විශේෂඥ වෛද්‍යවරයෙක් රෙකමන්ඩ් කරන්නේ අර 4 වෙනි අවස්ථාවට ගියාට පස්සේ. අර මුල්ම අවස්ථාවේ අර මං කිව්වා අර අන්බැලන්ස් එකත් එක්ක මේ කකුල නමල දිගාරනකොට මුල් අවස්ථාවේ වේදනාවක් ඉන්නේ නැහැ ගොඩක් අයගේ. හැබැයි අපිට ක්‍රෙපිටිස් සවුන්ඩ් එකක් එනවා. ඒ කියන්නේ අර පොඩ්ඩක් දණහිස් පොල් කටුවට පයින් ගතියක් දැනෙනවා. යාළ කකුල නමල දිගාරිද්දි. සමහර ඔය ජිම් වල යන අය නම් අපිට හම්බෙන්නේ යාළගේ අර ඩීප් ස්කොට් එකට ගිහිල්ලා ආයෙමත් එන්න හදනකොට ඔන්න දැන් අර පොඩි අර ගොඩක් අර ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වගේ එයාට දැනෙනවා. අර දණහිස් හරියට මේ ස්මූත් විදිහට යන්නේ නැති හින්දා අර ඉලෙක්ට්‍රික් ෂොක් එකක් වගේ එයාට දැනෙනවා. එතකොට මෙන්න මේ වගේ විවිධ හේතු තියෙනවා මේ දණහිස් පොල් කටුවෙන් එන මේ කාරණා වේදනාවට හේතු. අපි බලමු එකින් එක මොන වගේ හේතුද තියෙන්නේ කියලා. සමහර අයගේ ජස්ට් මේ නිකම්ම මේ මසල් ඉම්බැලන්ස් එක නිසා තමයි. අපි බලමු ඉස්සෙල්ලම දණහිස ගත්තාම දණහිස වටේ තියෙන මාංශ පේශි ගණනාවක් තියෙනවා. එතකොට මේ දණහිස් පොල් කටුවට සම්බන්ධ වෙන මේ උඩ පැත්තෙන් සම්බන්ධ වෙන ප්‍රධාන මසල් එකක් තමයි කොඩ්රිසෙප් මසල් එක. කොඩ්රිසෙප් මසල් එකේ හැදිලා තියෙන්නේ මේ මාංශ පේශි ගණනාවක් එකතු වෙලා. එතකොට මේකේ එළිය පැත්තෙන් තියෙන මසල් එක ගොඩක් අය සමහර අයගේ තද වෙන්න පුළුවන්. යාලා ඇවිදින විදියෙන්, කකුල තියෙන විදියෙන්, යාලා එක්සර්සයිසස් කරනකොට ඒ පාවිච්චි කරන වැරදි ඉරියව්, ඒ වගේ දේවල් නිසා මේ එළිය පැත්තේ මසල් එක තද වෙන්න පුළුවන්. ඒතකොට ඒක ටයිට් වුණොත් එහෙම මේ පැටෙල්ලා එකට මේ දණහිස් පොල් කටුවට ටෙන්ෂන් එක එළිය පැත්තට ටිකක් වැඩි වෙනවා. එළිය පැත්තට වැඩි වුණාට පස්සේ ඒ පැත්තෙන් පුල් එක වැඩි දණහිස් පොල් කටුවට. ඒකට කකුල නමල දිගාරිද්දි අර මං කිව්ව අර ක්‍රෙපිටිස් සවුන්ඩ් එක එන්න පුළුවන්. අර වේදනාව පොඩ්ඩක් එන්න පුළුවන්. ඊට අමතරව අපි හිතමු මේ පෙල්වික් ඩ්‍රොප් එකක් තියෙනවා කියලා. මේ මෙතන මේ උකුලේ පොඩි පහත් වීමක් තියෙනවා. සමහර අයගේ මේ එක ලෙවල් එකේ නෙවෙයි මේක තියෙන්නේ. පොඩි පහත් වීමක් තියෙනවා එක පැත්තක. ඒ වගේ කෙනෙක්
අපි හිතමු මෙහෙම පහත් වෙච්ච කෙනෙක් පහත් වුණාට පස්සේ මේ පහළ තියෙන අස්ථිය එක එක පැති වලට කරකැවෙනවා. ප්‍රධාන වශයෙන් මේ පහළ තියෙන අස්ථිය මේ විදිහට කරකැවෙනවා. අර ධනිස් පොල් කටුව පොඩ්ඩක් එළිය පැත්තට බර වෙනවා. ඒතකොට මේ වගේ කෙනෙක් අර දිගින් දිගටම මේ අස්ථිය එකේ හරි ඇන්ගල් එකේ නෙමෙයි තියෙන්නේ. හරි ඇන්ගල් එකේ නෙමෙයි තියෙද්දී අර දිගින් දිගටම අර ඇවිදින එක සහ ඔය ස්පෝර්ට් කරන එක කරොත් එීම අර අන්බැලන්ස් එක නිසා අර මේ කාට්ලේජ් වල පෙරසත්ත්වය වැඩි වෙනවා. මොකද අන්බැලන්ස් එක. එයාලා හිතන්නේ මේක මූව්මන්ට් එක කරද්දි මේක අඩු වේවි කියලා. නමුත් නෑ. මොකද හේතුව අර අන්බැලන්ස් එකත් එක්ක තමයි යාලා මූව්මන්ට් එක කරන්නේ. දුවන එක වේවා හෝ ඇවිදින එක වේවා හෝ ඩීප් ස්පෝර්ට් කරන එක නිසා හෝ හැම එකම කරන්නේ අර අන්බැලන්ස් එකත් එක්ක. එතකොට ඒක අන්බැලන්ස් එකක් කරා කියලා අරක රිකවර් වෙන සම්භාවිතාවය ගොඩක් අඩුයි. එතකොට මේක හරියටම බලන්න ඕන ඇයි මේ වේදනාව වෙන්නේ කියලා. මේ ධනිස් පොල් කටුවෙන් එන වේදනාව. ඒකට මේක මෙන්න මේ විදිහට හරි හේතු අඳුරගෙන තමන්ගේ කරන මූව්මන්ට් එකේ වෙනසක්ද, තමන්ගේ ඇවිදින රටාවේ ගේට් පැටර්න් එකේ වෙනසක්ද, අර විදිහට පොස්චර් එකේ වෙනසක්ද, නැත්නම් ජස්ට් මේ මසල් එකේ ප්‍රශ්නයක්ද? සමහර අයගේ මේ ඇත්තටම හේතුව ඇවිල්ලා තියෙන්නේ මේ පහළ මේ ඇන්කල් එකේ ඇති වෙන මේ ඇන්කල් ජොයින්ට් එකේ ඇති වෙන මේ ඇන්ගල් එක වෙනස් වීම හේතු වෙනවා මේ ධනිස් පොල් කටුවෙන් එන වේදනාවට. ඒ කියන්නේ විවිධ හේතු තියෙනවා මේක. හරියටම මේක හඳුනා ගන්න එක තමයි වැදගත්කම. ඒකට මේක අඳුරගෙන නිසි සැලැස්මක් අපි හදා ගන්නවා. කොහොමද මේක නිවැරදි කරන්නේ? ඒ සැලැස්මට අනුව ෆිසියෝതെරපි ට්‍රීට්මන්ට් වලින් අපි හරියට මේක අධීන නිවැරදි කරන්න පුළුවන්. ඒක සැලැස්මකට අනුව. එතකොට මෙන්න මේ කාරණාව හරියට හඳුනා ගැනීම ඉතාම වැදගත්. මේ ධනිස් පොල් කටුවෙන් එන වේදනාවට ප්‍රතිකාර කරද්දී.